හායි හායි, ඔන්න ගේම්ස් ප්ලේ කරන්න ආස පිස්සන්ට සුපිරි ආරංචියක් GTA 6 එක ඔෆිෂියලි රිලීස් කරන ඩේට් එක මේ වෙනකොට Rockstar Gaming Company එක කන්ෆර්ම් කරලා තියෙනවා. ඒ තමයි නොවැම්බර් 19. ඉතින් මේක මුලින්ම එනවා කියලා කියන්නේ PlayStation නැත්තම් PS5 වලට සහ Xbox Series වලට. ඉතින් මේකෙදි PC version එකක් එන ටිකක් පරක් වෙනවා කියලා තියෙනවා. හැබැයි මේක මෙයාලා ඔෆිෂියලි තාම කන්ෆර්ම් කරලා නැහැ. ඉතින් මේකත් GTA series වගේම Vice City base කරගෙන තමයි මේක ඩෙවලොප් කරලා තියෙන්නේ. ඉතින් මේකේ මේන් කැරක්ටර්ස් විදිහට ජේසන් ඩුවාල් සහ ලූසියා කැමිනෝස් කියන කැරක්ටර්ස් එකතු වෙනවා. ඉතින් මේක මේන්ලි ක්‍රයිම් සහ ස්ටෝරි බේස් වෙච්ච මිෂන්ස් වලින් තමයි සමන්විත වෙලා තියෙනවා කියලා කියන්නේ. ඒ වගේම 2026 ජූනි 25 වෙනිදා ඉඳලා ඔයාලට මේකට අදාළ ප්‍රී ඕඩර්ස් දාන්න ඕපන් වෙනවා. ඉතින් මේකේ එඩිෂන්ස් කිහිපයක් එනවා කියලා තියෙනවා. ඒ තමයි ස්ටෑන්ඩඩ්, ස්පෙෂල් සහ කලෙක්ටර්ස් එඩිෂන් කියලා. ඉතින් මේකේ ප්‍රයිසස් මේ රීජන් එක අනුව වෙනස් වෙන්න පුළුවන් කියලා Rockstar Gaming කියලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ Rockstar Gaming තව පොඩි වැඩක් කරලා තියෙනවා. ඒ තමයි මේක රිලීස් කරන ඩේට් එක. ඒ කියන්නේ නොවැම්බර් 19 මේ Rockstar Gaming Company සියලුම සේවකයන්ට නිවාඩු දවසක් කරලා තියෙනවා. ඉතින් අපි බලමු මේ GTA 6 එක රිලීස් වුණාට පස්සේ මේ ලෝකේ ඉන්න ගේමින් පිස්සෝ ටික කොහොමද මේ ගේම් එක වැළඳගන්නේ කියලා. ඉතින් මේ වගේ අප්ඩේට්ස් දැනගන්න දිගටම Iconix එක සෙට් වෙන්න. හැමෝටම ජය වේවා.